හරි ඔන්න ඉතින් ආයිබෝවන් කියලා අදත් අපේ channel එකට ආදරයෙන් ගෞරවයෙන් සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම. ඉතින් අපි මේ ගේ ඇතුළේ ඉඳන් කරන්නේ කාලයකට පස්සේ වීඩියෝ එකක්. ආදිමායි අන්තිමට කරේ මොකද්ද වීඩියෝ එක ආදී? අපි අන්තිමට කරා unbox එකක් කරා JBL party box එක. ඊට පස්සේ අද unboxing එකක් අරගෙන ආයෙ ආවා. ඉතින් travel videos තමයි අපි කරන්නේ. මේක කරාම ආදිව පේන්නේ නැහැ. මේ ඉතින් ගණන් ගන්න එපා. ආදි අපේ චූටි කොල්ලන්නේ ඉතින්. මේ උනා වෙලා මේ ලොකු එක්කෙදුනි කිව්වේ. අද ආදි අපේ පොඩි පොර නෙමෙයි මෙතන ඉන්නේ. අපි බ්ලිප්පි ආදි ඉන්නේ මෙතන. මේ පේනවනේ අපේ ඕගලන්ට මතකයි නේද බර්ත්ඩේ එකට බ්ලිප්පි ආදි දැන් වැඩි කෑවේ. මොන බලන්න බ්ලිප්පි ආදි කිව්ව විතරයි බ්ලිප්පි ආදි ගලව ගත්තා ඔක්කොම ටික. ආයිබෝවන් කියලා අදත් අපේ channel එකට ආදරයෙන් ගෞරවයෙන් සාදරයෙන් ඔයාලව පිළිගන්නවා. ඔන්න අදත් අපි අලුත් වීඩියෝ එකක් අරන් ආවා කාලයකට පස්සේ ගේ ඇතුළේ ඉඳලා. අපි ඉතින් ඔයාලා දන්නවනේ අපි mainly travel videos කරනවා. ඒ වගේම අපි ගන්න බඩු unboxing කරනවා. ඒ වගේම ඔයාලට මොන හරි විශේෂ information එකක් share කරනවා නම් informative videos උත් අපි කරනවා. ඉතින් අන්තිමටම මායි ආදී වීඩියෝ එකක් කරගෙන ඇතුළේ ඉඳලා JBL party box එකේ unboxing එක. ඒක බලලා නැත්නම් මෙන්න මෙතනින් මම display කරන්නම්. ඕගොල්ලෝ card එක මම මෙතනින් display කරන්නම්. ඒක ගිහිල්ලා බලන්න මායි අපේ ආදී කරපු unboxing එක. ඉතින් ආදී මායි ඔන්න අදත් තීරණය කරා අපි ගත්ත තවත් බඩුවක් unbox කරන්න නේද ආදී? ඉතින් අද අපි මොන පෙට්ටියද කඩන්නේ? මෙන්න මේ පෙට්ටිය කඩන Amazon එකෙන් mic එකක් කඩන්න හදන්නේ. ඉතින් අද ආදී නෙමෙයි ඉන්නේ. අද මේ ඔයගලන්ට පොඩ්ඩක් වැරදුනා. මෙතන අපේ ඉන්නේ බ්ලිප්පි. ඔයගොල්ලෝ බ්ලිප්පි දන්නව නේද? මේ ඉන්නේ අපේ චූටි බ්ලිප්පි. අවුනි දැන් අපි ගිය අවුරුද්දේ අපේ ආදිගේ බර්ත්ඩේ තීම් එක තමයි බ්ලිපි එක. ආදිගේ බර්ත්ඩේ පාටි එක බැලුවේ නැත්නම් ඒකත් මෙන්න මෙතනින් බලන්න. මම මෙතන කාඩ් එක ඩිස්ප්ලේ කරන්න. අපි රෝඩ් ට්‍රිප් එකක් විදිහට කරා. අපේ යාළුවෙක්ගේ ගෙදර ගියා ප්ලිවර්ත් වල, ඩවුන් සවුත් වලට, UK වල. අපි ආදි මොකද කියලා බලමු. ඒ උනාද මම ග්ලාසස් දෙක කඩාගත්තා. ඒ බ්ලිපි එකේ ග්ලාසස් දෙක කඩාගත්තා. ඊපස්සේ තව ග්ලාසස් දෙකක් ඉල්ලගත්තා. මේ දැන් තව ග්ලාස් එකක් ගෙනාවා. ඉතින් ආදිට මේ දවස්වල හරියට ඉතින් එක එක කොස්ටියුම් පිස්සු තියෙනවා. මේ ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති ගොඩක් අපි ෂෝට්ස් වල ඉන්නවා මේ ප්ලේ ඉන්නවා. පොඩ්ඩක් සනීප නැහැ ගණන් ගන්න එපා. හැරි පොටර් විදිහට ඉන්නවා, බ්ලිපි විදිහට ඉන්නවා, එක එක මොන්ස්ටර්ස්ලා විදිහට ඉන්නවා, තව පයිරට්ස්ලා විදිහට ඉන්නවා. එතකොට හැලොවින් එකට ඉන්නවා. කවුරුවගේද? හරි හරි. දැන් මේ පඬිත කතාව නවත්තලා අද මොකද අපි මේකේ තියෙන්නේ? මොකද්ද මේ තියෙන්නේ? හරි. ඉතින් thumbnail එකේ දැක්ක විදිහටම අපි අපේ වීඩියෝස් තවත් ඔයාලට ලස්සන කරන්න අපි තීරණය කළා. අපි කලින් බෝයු වගේ mic එකක් use කරා ඉඳලා හිටලා. ගොඩක් වෙලට මම mic use කරන්නේ නැහැ. ඇතුළේදී අපි recordings වලට මගේ වෙන mic එකක් තියෙන එක use කරනවා. අපි සින්දු කියද්දී අපි JBL mic use කරනවා. සින්දු බලලා නැත්නම් අපි ඒවත් පස්සේ පෙන්නන්න. links pan description එකට දාලා දාන්න. අපි ආදිම ලස්සන සින්දු කියලා දැන් නේද ආදි? ඉතින් මේ පාර අපි තීරණය කරා මයික් එකක් ගන්න කලින් මොකද්ද ගන්න මයික් එක කියලා. ඉතින් අපි එතකොට බ්‍රෑන්ඩ්ස් කීපයක් බැලුවා, ප්‍රයිස් බැලුවා. අන්න එතකොට අපිට ලාභදායී සහ ප්‍රයෝජනෙන් වැඩි වෙයි කියලා හිතපු හොඳ බ්‍රෑන්ඩ් එකක් අරන් ආවා. මේක මොකද්ද කියලා බලමු. එහෙනම් අපි පෙට්ටිය කඩමු. ටිකටක්. ඒ අරමුණු ඔව්. ආදි බ්ලිපි වල මොනවද කියන්නේ බ්ලිපි යාළුවන්ට? තේරෙන්නේ? කියන්නේ එහෙනම් පෙට්ටිය කඩලා තියෙන්නේ. ඉතින් unboxing එක කරමු. මොනවද බලමු Amazon පෙට්ටිය දින මේකේ මේ mic එකට අමතරව තව දෙයක් තියෙනවා. හැබැයි මේක අපි ඔයාලට පෙන්නන්න මොකද්ද කියලා. මෙන්න තියෙනවා mic එක. මේ තියෙන mic එක. මේ තියෙන mic එක. මේකත් එක්ක mics දෙකක් එනවා. මේ බ්‍රෑන්ඩ් එක Hohem. මේ තියෙන්නේ අපේ YouTube ස්ටුඩියෝ එක ලස්සන කරන්න ගෙන ආපු අර black panel වගේක්. මේක මේ wall එකට අලවන්න තියෙන black panel වගේක්. ඒක ඉතින් මේ වෙලාවේ අපි unbox කරන්නේ නැහැ. අපි ඔයාලා දන්නවනේ ලංකාවේදී දිනා වෙනම YouTube ස්ටුඩියෝ එකක් හැදුවා.
ඒකේ room makeover එක ඒකත් මම මෙතන display කරන්න ඒකත් බලලා ඉන්න බැලුවේ නැත්තම් මේ හරි ඉතින් අපි එන පොඩි මේක වෙන මුකුත් නැහැ අපි මේ පෙට්ටිය විසි කරගමු මේ දෙක විතරක් තියාගමු මේකේ මුකුත් නැහැ empty හරි ඒක විසි කරගත්තා මේ තියෙනවා මම කියපු black panel ඉතින් මම කීකී හිටියේ ඔයගොල්ලෝ අපේ room makeover එක ලංකාවේදී කරපු room makeover එක බලලා නැත්තම් මෙතන මම display කරන්න ඒ room makeover එක බලන්න පොඩක් ඉන්න ලිවි පොඩක් ඉන්න මේක ඉතින් කඩන්න දෙයක් නැහැ මේක මම පැත්තකින් තියනවා මෙන්න මේක තමයි කඩන්න තියෙන්නේ හරි මොකද මේ මයික් මේක මොකද අපි කරන්නේ සිද්දු කියනවා අපි මේ සින්දු කියන මයික්ස් දෙක අපි ඒගොල්ලන්ට යාළුවන්ට පෙන්නුවා නේද මේකෙන් අපි සින්දු නෙමෙයි කියන්නේ හරි මේක අපි අපේ වීඩියෝස් කරද්දි මෙන්න මෙතන හයි කරනවා අම්මිගේ ඔයාගේ මගේ තුන් දෙනාගේම හයි කරලා අපි කතා කරනවා ඉතින් මේ මයික් එක ඇත්තටම හොඳ මයික් එකක් මම මේකේ රිවිව්ස් බැලුවා මේකේ අන්බොක්සින්ග්ස් බලලා තමයි ගත්තේ මේකේ තියෙන විශේෂත්වය තමයි DJI Rhodes වලට වඩා ලාභයි ඒකෙන් තමයි මම මේක ගත්තේ සාමාන්‍යයෙන් පවුන්ඩ් 100ත් 110ත් අතර වගේ මුදලකට තමයි මම මේක Amazon එකෙන් ගත්තේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා DJI මයික් එකක් වගේ ගන්න ගියොත් එහෙම සාමාන්‍යයෙන් පවුන්ඩ් 300න් උඩ ඇයි යන්නේ අමාරුට නැගිටින්න. ඔයාට ආමි ටූට් ආදි කොට උසමදින්ද අපි මේ කොට්ට ටිකක් දාලා පුස් කරගත්තේ මේ බ්ලිපි වාඩි කරන්න මෙතන. බ්ලිපි හොම් වාඩි නේද? අන්න හොම් වාඩි නේ බ්ලිපි. බ්ලිපි වාඩි. බ්ලිපිට පොඩ්ඩක් මේ අමාරු වෙලා ඉඳලා තියෙන සොපි බ්ලිපි අපේ. දැන් හරිද බ්ලිපි? දැන් හැපිද? හරිනේ. හරි. බ්ලිපි ආදී අපි නම් මේ කඩමුනේ. මයික් එකේ කවර් එක ගලව ගත්තා. දැන් අපි හිර මයික් එක එළියට ගමු. අරගෙන බලමු මේක මොන වගේ ගැජමැටික් එකක්ද කියලා. ඉතින් සාමාන්‍යයෙන් බජට් එකකට සාමාන්‍ය YouTube කරගන්න හොඳ මයික් එකක් වෙයි. ඒ වගේම මේකේ අපි එළියට ගිහිල්ලා කොහොමද මේ noise cancellation එතකොට windy weather එක කොහොමද මේක behave වෙන්නේ ඒ ටික අපි බලමු මේ අපි එළියට ගිහිල්ලා ඒ ටික අපි ඔයගලන්ට එළියට ගිහිල්ලා පෙන්නන්නම්. අපි බලමු එතන unboxing එක. ඔන්න ගෙනවා මේ තියෙන ඉතින් හොඳ පැක් එකක් එනවා ලස්සනට මේ සාමාන්‍ය ඉතින් මෙන්න තියෙනවා හොහෙම් කැටලොග් එක මේ තියෙන කැටලොග් එක මෙන්න තියෙනවා ඕ වැටුණා කොහොමද හදන්න කියලා මම හරි මෙන්න ඔන්න මේ කැල්ල මුලින්ම හයි කරනවා ඔන්න ගැලෙව්වා මේ කැල්ල මුලින්ම හයි හරි චුට්ටක් ඉන්න හරි ඔන්න දැන් ඉන්න බලන්න යාළුවන්ට පෙන්නන්න මෙන්න තියෙනවා ඉතින් ගැජමැටික්ස් ටික මෙන්න තියෙනවා හරි මෙන්න මේ වගේ පොඩි පොකට් එක මොකද්ද මේකට කියන්නේ පොඩි කවර් එක තමයි ඉන්නේ ඉතින් ගෙනියන්න පහසුයි ගොඩක් ඉතින් මේකේ තව වාසි ටිකක් තියෙනවා මෙන්න තියෙනවා මයික්ස් ටික ඔය තියෙන මයික්ස් තාම ඔන් කරේ නෑ මේ මයික් එකේ ලොකුම වාසිය තමයි මට තියෙන එකක් ප්‍රයිස් එක DJI ලට කම්පෙයාර් කරද්දී ගොඩක් අඩුයි 3න් එකක් වගේ සාමාන්‍ය DJI ල 390ක් වගේ ඉතින් මේක 110ක් වගේ එතකොට ඒක අදින්න එපා අනිත් වාසිය තමයි මේ ට්‍රාන්ස්මිටර් එක ගොඩක් පොඩි එතකොට ෆෝන් එකකට යූස් කරද්දී GoPro එකට යූස් කරද්දී type C තියෙන්නේ අනිවාර්යයෙන්ම අපිට gimbal එකත් එක්ක මේක පහසුවෙන්ම යූස් කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව මයික් එකට මේ ට්‍රාන්ස්මිටර් එක ෆෝන් එකට කනෙක්ට් කරලා හරි අපේ GoPro එකට කනෙක්ට් කරලා හරි cam එකට කනෙක්ට් කරලා හරි පහසුවෙන් තියන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ අපේ මයික්ස් දෙක. මෙන්න ආදි මයික් එක. මයික් එකද? ඔව්නේ. මේ මොකද්ද? මේ තියෙන්නේ මයික් එක. අපි එහෙනම් මුලින්ම අපි ආදිට ක්ලික් කරලා බලමුද? මෙන්න මෙතන බ්ලිපි ආදි නෙමෙයිනේ මේ බ්ලිපි. මේ බ්ලිපි මයික්ස් කනෙක්ට් කරන්න මෙහෙමයි බ්ලිපි. හරිද? මේ තියෙන මයික් එක බ්ලිපි. මේ තියෙන විදිහ මෙතන හයි කරාම කතා කරගත්තම බ්ලිපි ඔයාට හරිය ලස්සනට මේකෙන් කතා කරන්න පුළුවන්. මොන කරේ නැද්ද? දාමොන් කරේ නැහැ ඉන්නකෝ අපි යාළුවන්ට පෙන්නන්න ඔයා තව ටිකක් මොනවද සිද්දෝක කියනවාද යාළුවන්ට? මේ තියෙන තාත්ති මෙතන දාගන්න. හරිද? මේ හරිය පහසුයි මේක පාවිච්චි කරන්න.
මෙතන දාගත්තා. මේක අනික මේ ඩිරෙක්ෂන් එකේ එහෙම ප්‍රශ්නයක් නැහැ කොයි අතර තිබ්බත්. කිසිම ඉෂුව එකක් නැහැ මොන අතර ඩිරෙක්ෂන් එක තිබ්බත්. ඉතින් අපි දැන් මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ අපේ කිසිම මයික් එකක් යූස් කරන්නේ නැතුව ඉන්බිල්ට් මයික්ස් වල. ඒ කියන්නේ කැම් එකේ තියෙන මයික් එකෙන් තමයි යූස් කරන්නේ. ඊට පස්සේ අපි මේක කනෙක්ට් කරලා බලමු ගේ ඇතුළේදී කොහොමද මේකේ තියෙන වාසිය කොහොමද කියලා. මේක අපිට විශේෂයෙන්ම ඕන වෙන්නේ එළියේදී. මෙහි ගොඩක් වෙලාට වින්ඩ් එක තියෙනවා. ඉතින් වින්ඩි වෙදර් එක අපි බලමු ඒක කොහොමද කියලා. ඊළඟට මයික් එකේ තව දෙයක් එනවා ඇතුලේ. ඒක තමයි වින්ඩ් ස්ක්‍රීන් එක. ඒ කියන්නේ ඉන්න පෙන්නන්න කලබලට දෙන්නකෝ. අපේ ආදිට හරිම කලබල යාළුවනේ. වද යාළුවට කතා කරේ දැන් අපේ ආදි නේද? මේ තියෙන වින්ඩ් ස්ක්‍රීන් එක. මේකෙන් දෙකක් එනවා මයික්ස් දෙකට. ඔන්න අපේ චාර්ජර් එක තියෙනවා. මෙන්න තියෙනවා වින්ඩ් ස්ක්‍රීන් දෙක. තාත්තේ තියෙනවා වින්ඩ් ස්ක්‍රීන් දෙක. වව් කොබලන මේක මෙන්න මෙහෙම මයික් එකට හයි කරන්නයි තියෙන්නේ. මේ තියෙන්නේ. මේක හයි කරාට පස්සේ හුළඟෙන් සිදුවෙන බාධාවල් සියල්ල නැති වෙනවා. එතකොට ආදි මේක හුළඟත් එක්ක අපිට එන නොයිස් එක කැන්සල් වෙනවා මෙන්න මේ වින්ඩ් ස්ක්‍රීන් යූස් කරාම. තේරුණාද? ඔයිස වෙනවද අපි කන්නට? ඕ. මේ තියෙන ඒ වගේ දෙකක් අපිට තියෙනවා. මෙන්න අනිත් එක. ඊට පස්සේ චාර්ජර් එක. ඔන්න ඔය ගැජට් ටික තමයි මයික් එකේ තියෙන්නේ. මයික්ස් දෙකයි ට්‍රාන්ස්මිටර් එකයි. මයික්ස් දෙකයි ට්‍රාන්ස්මිටර් එකයි වින්ඩ් ස්ක්‍රීන් දෙකයි චාර්ජර් එකයි කැටලොග් එකයි. yes ආදි කිව්වනේ. ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. ඊළඟ පහසුම දේ තමයි ඔයගලන්ට පේනවද මෙන්න මෙතන තියෙනවා මේ මැග්නට් එක. මොකද මෙන්න මේ ක්ලිප් එක අපිට ගහන්න පුළුවන් කොලර් එකට. ඒ වගේම කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේක අපිට ටී-ෂර්ට් එකේ හෝ ෂර්ට් එකේ එහා පැත්තෙන් තියාගෙන මේකට මැග්නට් එකක් තියෙන අලව ගන්න පුළුවන්. මෙන්න මෙහෙම. ඔන්න දැන් අපි මේක රිපීට් හයි කරමු. මේ තියෙන රිපීට් හයි කරන විදිය. ඔන්න ඕක පහසුවෙන් මෙතන හයි කරගත්තාම රිපීට් ඕන විදිහට කතා කරද. චුටි රිපීට් කතා කරනවා. hello රිපීට්. එතකොට අනිත් වාසිය තමයි මේ මෙන්න මේ මැග්නට් එක මේ ක්ලිප් එක නැතුව මේ මැග්නට් එක අපි ටී-ෂර්ට් එකේ පිටිපස්සේ තිබ්බත් මේක තිබ්බම නිකන් තිබ්බත් ඇල වෙනවා. ඒකත් ලොකු වාසියක්. ඉතින් ෆික්ස් කරගන්න හරිම පහසුයි අපිට. හරිම පහසු විදිහට ෆික්ස් කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. තාමිති වැඩ කරන්න හැදුවේ නෑ. හරිද? ඈ? කොහෙද යන්නේ ලිපි මහන්සිද? බෝරින් ලුවේ පාර. ඔනේ අපි ලිපිට බෝරින් ලු වැඩේ කරගන්න. ඉතින් මොකද කරන්නේ? ඉතින් අපි ඔන්නෝම තමයි අපේ මයික් එකේ අන්බොක්සින් එක කරේ. අපි මේක දැන් එළියට ගිහිල්ලා බලමු මේකෙන් කොහොමද ඇහෙන්නේ කියලා. අපි මුලින්ම දැන් බලමු ඇතුලේ ඇහෙන විදිය. අපි දැන් එහෙනම් මේක ප්ලග් කරගෙන ඉමු. මේ විදිහට හරි පහසුයි අපිට මේ මම ක්ලික් කරලා පෙන්නන්න. මේ ට්‍රාන්ස්මිටර් එක ගොඩක් චූටි හින්දා හරිම පහසුවෙන් අපිට යූස් කරගන්න පුළුවන්. කිසිම ඉෂුව එකක් නැතුව. ඒ වගේම ඉතින් අපි දැන් අපි මයික් එක යූස් කරමු. තව දෙයක් ඔයගලන්ට පෙන්නන්න තියෙනවා මේ මයික් එකේ මෙතන මේ ෂටර් කැමරා එකේ ෂටර් මාක් එක තියෙනවා. ඉතින් මේකෙන් අපිට පුළුවන් ෆොටෝස් ගන්නත්. මේ තියෙන අපිට මේකෙන් ෆොටෝස් ගන්න පුළුවන් කැමරාව යූස් කරලා. හරි දැන් එහෙනම් අපි මයික් එකෙන් කතා කරලා බලමු. දැන් ඔයගලන්ට මේ කතා කරන්නේ වැහෙන්නේ මේ මයික් එකෙන්. ඉතින් අපි බලමු දැන් කොහොමද මේ මයික් එකෙන් ඇහෙන විදිය කියලා. මමත් තාම දන්නේ නැහැ. අපේ බ්ලිපි දන්නෙත් නැහැ තාම මේ මයික් එකෙන් ඇහෙන විදිය. අපි ඉතින් වීඩියෝ එක එඩිට් කරද්දි අපිට ඇහෙන විදිය බලා ගන්න පුළුවන්. මම හිතනවා මේක හොඳටම සවුන්ඩ්ස් ක්ලියර් ඇති කියලා. හරි ඉතින් හරි ඔන්න ඉතින් දැන් ඉතින් මයික් එක ඔයගොල්ලෝ ඇහුවා මේ මයික් එක ඉතින් ඔයගොල්ලන්ට තේරෙනවා බජට් මයික් එකක් බජට් කියන්නත් බෑ සාමාන්‍යයෙන් ලංකාවේ මුදලින් ගත්තොත් රුපියල් 40000ක් විතර වෙනවා. ඉතින් රෝඩ් එකක් හරි DJ එකක් හරි ගන්න එක ඊට වැඩිනේ. හැබැයි ඒ මුදලට හම්බෙන්න පුළුවන් බෙස්ට්ම සොලියුෂන් එකක් තමයි බ්ලොග්ස් කරන අයට බ්ලොගර්ස්ලාට මේ මයික් එක. ඉතින් හිතනවා මේ මයික් එක ඔයගොල්ලන්ට මම ගන්න අයට මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ලින්ක් එක. අනිවාර්යෙන් මේක ඔයගොල්ලෝ රිෆර් කරලා බලන්න. ඒ වගේම තව YouTube එකේ මේක රිවිව් කරපු වීඩියෝස් තියෙනවා ඒවත් බලන්න. ඉතින්
ඊට පස්සේ දැන් අපි යමු එළියට. එළියේදී කොහොමද මේකේ හැසිරීම බලන්න. මේ හරි දැන් මේ අපි මේ මයික් එකේ එළියේ ඉඳන් කොහොමද සවුන්ඩ් රෙකෝඩ් කරන්න කියලා තමයි දැන් බලන්නේ. මේ දැන් මේ මයික් එක නැතුව කතා කරන්නේ. මේ කැම් එක තියෙන්නේ අපිට මීටර් 2ක් වගේ ඉස්සරහක්. ඉතින් අපි දැන් බලමු මේ වගේ දුරක් ඇතුළතදී මයික් එකේ ඇහෙන විදියයි. දැන් තාපොට තමයි ඉස්සරහට වරහරිනවා කියන්නේ මීටර් 5ක් වගේ පිළිගන්න. දැන් ඇහෙන විදියයි ඔන්න විදියට ඉතින් අපි මෙතන මයික් එක ගහලා බලමු ඩිස්ටන්ස් එකත් එක්කම මේ දැන් දෙන්නම කතා කරන විදිය. දැන් මේ කතා කරන්නේ අපි මයික් එක කනෙක්ට් කරලා දැන් බලමු මේකේ සවුන්ඩ්ස් එන්නේ කොහොමද කියලා. දැන් මයික් එක කනෙක්ට් උඩ නගින්නේ නැහැ. අපි තව ටික පස්සට යන්න කියලා බලමු චමරන්තිට. දැන් මේ මයික් එකෙන් තමයි ඔයගොල්ලන්ට ඇහෙන්නේ. වෙනස අපි මම එඩිට් කරද්දී මට කියන්න දැන් වෙනස එක්ස්පීරියන්ස් කරන්න විදියක් නැහැ නේ මට. ඒකින්ද මම ගිහිල්ලා බලන්න. ඔයගොල්ලෝ තව ටික පස්සට ගිහිල්ලා බලන්න මේ චමරන්දිට පස්සට යන ගියපු තව ටිකක් කොහොමද යන්නේ සද්ද කියලා බලන්න. හරි ඔන්න දැන් චමරන්දි මගේ මම මංගාව ඉඳලා මීටර් 50ක් විතර පිටිපස්සට වෙන්න ඉන්නේ. බලමු දැන් කොහොමද ඔයගලන්ට ඇහෙන්නේ කියලා. ඉතින් දැන් ඔය රෙකෝඩ් වෙන්නේ මේ විදිහට. ඉතින් මේක තමයි ඇත්තටම එළියෙන් ඉඳන් කතා කරන්නේ. ඊට පස්සේ අපි බලමු වින්ඩ්ෂීල්ඩ් එක හයි කරලා කොහොමද මේකේ සවුන්ඩ්ස් එන්නේ කියලා. මේ ඉතින් ඇත්තටම මේ දැන් මේ මට වීඩියෝස් ගොඩාක් ගේන තියෙනවා. ඉතින් මේ වෙලාවේ මම ඔයාලට මතක් කරන්නම් අපිට තාම අලුත් නම් අපිව subscribe කරන්න. ඒ වගේම අපේ වීඩියෝස් බලන්න, like කරන්න, comment කරන්න, share කරන්න. අපිට ඒක ගොඩක් useful. ඉතින් මේ වගේ noisy environment එකකට මම අරන් ආවේ මේක කොහොමද කියලා බලන්න. මයික් එක. ඉතින් ඒක තමයි ඇත්තටම කියනවා අඩු වියදමකින්. එතකොට අපිට vlogging kit එකට හොඳ මයික් එකක්. ඉතින් අපි එතකොට DJI ඒ වගේම මේ ගොඩක්ම famous brand වලට යන්න ඕනේ නැහැ. ඉතින් අපි බලමු එහෙනම් කොහොමද කියලා. ඉතින් අපි ආදිටත් පොඩ්ඩක් බලමු කතා කරන්න දීලා. ආදි. හෙලෝ. ආදි කතා කරන්න බලන්න. හෙලෝ. දැන් ආදි මයික් එක නැතුව කතා කරන්න බලන්න. හරි ඉතින් අපි බලමු. අපි දැන් චමරන්දිට එන්න කියමු. අපි බලමු මේ ටික කොහොමද කියලා. එතකොට මට ඔයගලන්ට කියත හැකි. ඉතින් මයික් එකෙන් ඉතින් ওই ටික තමයි අත්‍තරම කියන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ අපි travel videos කරාට අපි හැමතිස්සෙම පුළුවන් තරම් අපි try කරනවා අපිට ඔයගොල්ලන්ට ගොඩක් useful videos අපි ගන්න දේවල් review කරන්න. ඉතින් මේකේ review එක තාම pending එක ලබන සතිය ඉක්මනටම දෙනවා. next video එක අනිවාර්යයෙන්ම කායික review එක වෙදේක හරිය නෑ. අපි යන්න ඉතින් හිටපු කිසිම දවසක අපිට යන්නම් බොන්නේ නෑ. ඊටු ටික කරගන්න. මොකද මේ වෙදේ කවුල් වහිනවා වැස්සේදී කරන්න බෑනේ videos. හරි එහෙනම් අපි හද වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ආනනේ අමතක කරන වින්ඩ්ෂීල්ඩ් එක දාලා බලමු. වින්ඩ්ෂීල්ඩ් දාලා බලමු. මොකද පොඩි හුලකුත් තියෙනවා. ඒකෙන් පොඩි වෙනසක් තියෙනවද කියලා බලමු. වින්ඩ්ෂීල්ඩ් නේද මේකට කියන්නේ අපි වින්ඩ් එක කවර් කරන එක. අපි එකක් දාලා බලමු. හරි දැන් මේ මෙතන පොඩි හුලඟකුත් යන හින්දා මම මේ වින්ඩ්ෂීල්ඩ් එක දාලා තියෙන වින්ඩ්ෂීල්ඩ් මේකට කියන්නේ මට මතක නැහැ වින් කවර් එක මොකක් හරි අන්න ඒක දාගෙන ඉන්නේ මේ මෙතන. ඉතින් අපි එතකොට බලමු ඒකේ කොහොමද තත්ත්වය කියලා. ඒකෙන් ඔන්න දැන් ගොඩක් ලොකු හුලඟක් එනවා. ඒකෙන් අපි හිතනවා ඔයගලන්ට කවර් වෙයි කියලා වින්ඩ් එකෙන් එන ඒ නොයිසි එක අපි හිතනවා ඒක කවර් වෙන්න පුළුවන් කියලා. ඉතින් ඔන්න ওই ටික තමයි අපිට කියන්න තියෙන්නේ. එහෙනම් ඉතින් මතක ඇතුව අපි subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. අද වීඩියෝ එක අපි මෙතින් නවත්තලා edit කරද්දි මේකේ තව මොනවා හරි තියෙනවා නම් මම ඒකට add කරන්න. එහෙනම් අපි යමු. එහෙනම් හැමෝටම කියනවා ජය වේවා.